අයිබෝවන් ටියුෂන්.lk වෙබ් අඩවියට දුවල පුතාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. 1 ශ්‍රේණිය සිට 13 ශ්‍රේණිය දක්වා සියලුම විෂයන් ආවරණය වෙන විදිහට පාඩම් මාලා සකස් කරලා තියෙනවා අපේ වෙබ් අඩවිය සහ YouTube channel එකේ. ඔයගලන්ට පුළුවන් එකතු වෙන්න. අද අපි කරන පාඩම තමයි 11 ශ්‍රේණියේ පළවෙනි පාඩම වුණ වෙළඳාම් සහ උපකාරක සේවාවල උපකාරක සේවාවක් වෙන බැංකු සේවා ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. අපි බලමු බැංකු සේවාවක් කියන්නේ මොකක්ද කියලා. ව්‍යාපාරිකයන්ට තම කටයුතු සාර්ථක ලෙස කරගෙන යාම සඳහා බැංකු වලින් සිදු කරන සේවාවක් බැංකු සේවා කියලා අපිට හඳුන්වන්න පුළුවන්. බැංකු විසින් ඉටු කරනු ලබන කාර්යයන් අනුව බැංකු පහත පරිදි වර්ග කරලා අපිට දක්වන්න පුළුවන්. ලංකාවේ අපිට දකින්න පුළුවන් බැංකු වර්ග කීපයක් තමයි මහා බැංකුව, වාණිජ්‍ය බැංකුව, බැංකු නොවන මූල්‍ය ආයතන අපිට වෙන් කරන්න පුළුවන්. අපි බලමු එතනදී වාණිජ්‍ය බැංකුවක් කියන්නේ මොකක්ද කියලා. ඉතිරි කිරීමේ හා ස්ථාවර තැන්පතු ගිණුම් මෙන්ම ජංගම ගිණුම් පවත්වාගෙන යමින් ව්‍යාපාර කටයුතු වලට අවශ්‍ය විවිධ බැංකු සේවාවන් සපයනු ලබන ආයතන වාණිජ්‍ය බැංකු විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මොනවාද? ඉතිරි කිරීමේ සේවා, තැන්පතු, ස්ථාවර තැන්පතු ආශ්‍රිත සේවා, ජංගම ගිණුම්. මේ කියන ගිණුම් පවත්වාගෙන යන බැංකු වලට අපි කියනවා වාණිජ්‍ය බැංකු කියලා. උදාහරණ විදිහට අපි දේශීය වාණිජ්‍ය බැංකු මොනවාද? අපිට ගන්න පුළුවන් ලංකා බැංකුව, මහජන බැංකුව, හැටන් නැෂනල් බැංකුව, සෙලාන් බැංකුව අපිට ගන්න පුළුවන්. විදේශීය වාණිජ්‍ය බැංකු විදිහට අපිට හොංකොං චෙන්නයි බැංක්, හොංකොං ෂෙන්හයි බැංක්, ඇමරිකන් සිටි බැංක්, ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංක් අපිට ගන්න පුළුවන්. වාණිජ්‍ය බැංකු ශ්‍රී ලංකා මහ බැංකුවෙන් නිකුත් කරන ලද බලපත්‍රයක් යටතේ කටයුතු කරන නිසා අපිට වාණිජ්‍ය බැංකු වලට අපි කියනවා බලපත්‍රලාභී විශේෂිත බැංකු කියලාත් අපි කියනවා. වාණිජ්‍ය බැංකු මගින් ව්‍යාපාරිකයන්ට සපයන සේවා මොනවද? තැන්පතු ආශ්‍රිත සේවා, විද්‍යුත් මුදල් ආශ්‍රිත සේවා. තැන්පතු ආශ්‍රිත සේවා. තැන්පතු ආශ්‍රිත සේවා කියලා කියන්නේ මොනවද? ව්‍යාපාරිකයන්ට තම අතිරික්ත මුදල් තැන්පත් කිරීම සඳහා මෙන්ම ගනුදෙනු සිදු කිරීම පහසු කිරීම සඳහා විවිධ වූ තැන්පතු ගිණුම් වර්ග වාණිජ්‍ය බැංකු විසින් පවත්වාගෙන යනු ලබයි. අපි බලමු තැන්පතු ආශ්‍රිත සේවාවල මොනවද තියෙන තැන්පතු වර්ග කියලා. ඉතිරි කිරීමේ ගිණුම්, ඉතුරුම් තැන්පතු, ස්ථාවර තැන්පතු ගිණුම්, කාලීන තැන්පතු ගිණුම්, ජංගම ගිණුම්, ඉල්ලුම් තැන්පතු. අපිට මේ විදිහට තැන්පතු වර්ග හඳුන ගන්න පුළුවන්. ඉතිරි කිරීමේ ගිණුමක් කියන්නේ මොකක්ද කියලා අපි බලමු. ව්‍යාපාරිකයන්ට වගේම සාමාන්‍ය ඕනෑම පුද්ගලයෙකුට කැමති වෙලාවක මුදල් තැන්පත් කරන්න, මුදල් ආපසු ගන්න හැකියාවක් තියෙන ගිණුම් විශේෂයක් තමයි අපි ඉතිරි කිරීමේ ගිණුමක් කියලා කියන්නේ. ඉතිරි කිරීමේ ගිණුමකට බැංකුවෙන් යම් ප්‍රතිශතයක් යටතේ බැංකු පොලි අනුපාතයක් ගෙවනවා. ඉතිරි කිරීමේ ගිණුමක් තනි හෝ කණ්ඩායම්, තනි පුද්ගලයෙකුට හෝ පුද්ගල කණ්ඩායමකට එක්ව හෝ මෙම ගිණුම් ආරම්භ කරන්න පුළුවන්. වර්තමානයේදී සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුම් වලට අමතරව මුදල් තැන්පතු කළ හැකි විවිධ නම් යටතේ බැංකු වලින් ගිණුම් වර්ග පවත්වාගෙන යනවා. අපි බලමු ඉතිරි කිරීමේ ගිණුමක ප්‍රයෝජන මොනවද කියලා. මුදල් වලට ආරක්ෂිත බවක් ලැබීම, පොලි ආදායමක් ලැබීම. අපි කියවනේ අපිට ඉතිරි කිරීමේ ගිණුමක් තියෙනවා නම් බැංකුවක, ඒකට අපිට බැංකුවෙන් යම්කිසි පොලි ප්‍රතිශතයක් ගෙවනවා. ඉතිරි කිරීමේ ගිණුමක තියෙන විශේෂම දේ තමයි අපිට අවශ්‍ය ඕනෑම වෙලාවක මුදල් තැන්පත් කරන්නයි, මුදල් ආපසු ගන්නයි හැකියාව තියෙනවා. හදිස්සි අවස්ථාවලදී පහසුවෙන් මුදල් ලබාගත හැකිවීම. ස්වයංක්‍රීය ටේලර් යන්ත්‍ර මගින් ගනුදෙනු කළ හැකිවීම. හරපත් මගින් ගෙවීම් කටයුතු කළ හැකිවීම. ඔයගොල්ලෝ දන්නවා ඉතිරි කිරීමේ ගිණුමක් තියෙනවා නම් ඔයගලන්ට ඉතිරි කිරීමේ ගිණුමට හරපතක්, ඒ කියන්නේ ඩෙබිට් කාඩ් එකක් ගන්න පුළුවන්. ඔයගලන්ට එතකොට ඒ ඩෙබිට් කාඩ් එක පාවිච්චි කරලා මුදල් භෞතිකව පාවිච්චි කරන්නේ නැතුව ඩෙබිට් කාඩ් එක හරහා ඔයගොල්ලෝ කරන ගෙවීම්, වියදම් මේ දේවල් කරන්න පුළුවන්. ඊට අමතරව ATM යන්ත්‍ර වලින්
ඩෙබිට් කාඩ් එක හරහා මුදල් ගන්නත් පුළුවන්. බැංකුවට ගිහිල්ලා ෆෝම් ෆිල් කර කර ඉන්න ඕනේ නැහැ. අපි බලමු ඉතිරි කිරීමේ ගිණුමක් ආරම්භ කරන්නේ කොහොමද කියලා. බැංකුව විසින් ලබා දෙන ගිණුම් විවෘත කිරීමේ අයදුම්පත මුදල් තැන්පතු පත්‍රය ගනුදෙනු කරු පිළිබඳ මූලික තොරතුරු දැනගැනීමේ පත්‍රය සහ දේශීය ආදායම් පනතට අනුව කරන ප්‍රකාශය මේ කියන ඩොකියුමන්ට්ස් ටික සම්පූර්ණ කරලා ගිණුම පටන් ගන්න යන පුද්ගලයාගේ ජාතික හැඳුනුම් පතත් එක්ක බැංකුවට බාර දුන්නාම ඉතිරි කිරීමේ ගිණුමක් ආරම්භ කරන්න පුළුවන්. අපි බලමු ස්ථාවර තැන්පතු. කාලීන තැන්පතු කියන්නේ මොනවද කියලා. යම් නිශ්චිත කාලයක් සඳහා යම් නිශ්චිත මුදලක් ස්ථාවර පොලී ප්‍රතිශතයක් යටතේ තැන්පත් කර ආරම්භ කළ හැකි අවදානම අඩු ආයෝජන මාර්ගයක් විදිහට අපිට මෙම තැන්පත් ක්‍රමය හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ ස්ථාවර තැන්පතු. ස්ථාවර තැන්පතු කියලා කියන්නේ අපි සරලවම කිව්වොත් අපි බැංකුවක යම්කිසි මුදල් වටිනාකමක් යම්කිසි කාලයකට ඒ කියන්නේ මාසයකට මාස 3කට අවුරුද්දකට මේ යන කාලයකට අපි ස්ථාවර තැන්පතුවක් විදිහට යම්කිසි මුදල් වටිනාකමක් තැන්පත් කරනවා. අන්න ඒ කරන තැන්පතු වලට තමයි අපි කියන්නේ ස්ථාවර තැන්පතු ක්‍රමය කියලා. මේකෙදි තියෙන විශේෂත්වය තමයි අපිට පොලී ප්‍රතිශතයක් හිමි වෙනවා මේ අපි තැන්පත් කරන කාලය සහ මුදල් වටිනාකම අනුව අපිට පොලී වටිනාකමකුත් හිමි වෙනවා. අපි බලමු ස්ථාවර තැන්පතු වල ලක්ෂණ මොනවද කියලා. යම් නිශ්චිත කාල සීමාවක් සඳහා තැන්පතු පවත්වාගෙන යාම. උදාහරණයක් විදිහට මම කලින් කිව්වා වගේ අපිට ස්ථාවර තැන්පතු මාසික, ත්‍රෛමාසික, සයමාසික, වාර්ෂික අවුරුද්දකට වැඩි කාලයකට වුණත් අපිට ස්ථාවර තැන්පතු පවත්වාගෙන යන්න පුළුවන්. තැන්පතු කාලය සහ මුදල අනුව පොලී ප්‍රතිශතය වෙනස් වීම. සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුම් වලට වඩා වැඩි ප්‍රතිශතයක් පොලිය හිමිවීම. මේ කාරණයත් විශේෂ වෙනවා ස්ථාවර තැන්පතු වල. ඉතිරි කිරීමේ ගිණුමකට වඩා වැඩි පොලී ප්‍රතිශතයක් තමයි ස්ථාවර තැන්පතු වලට හිමි වෙන්නේ. ස්ථාවර තැන්පතු අපේට තබා තැන්පතුවෙන් යම් ප්‍රතිශතයක් මුදලක් ලෙස ලබා ගැනීම. බැංකුවක ඔයගලන්ට ස්ථාවර තැන්පතුවක් තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් ඒ ස්ථාවර තැන්පතු ඇපයක් විදිහට බැංකුවේ තියලා ඒ ස්ථාවර තැන්පතුවෙන් යම් ප්‍රතිශතයක් ණයක් විදිහට ගන්න. පොලිය මාසිකව හෝ කල්පිරුණු පසුව හෝ ගිවිසගත් පරිදි ලබාගත හැකි වීම. මේ කාරණයක් විශේෂයි. ස්ථාවර තැන්පතුවක ඔයගලන්ට අවශ්‍ය නම් පුළුවන් මාසිකව පොලිය ගන්නත් පුළුවන්. නැත්නම් ස්ථාවර තැන්පතුව අවශ්‍ය කාලය කියන්නේ අපි මාස 3කට නම් මාස 6කට නම් ඒ කාලය ඉවර වුණාට පස්සෙත් පොලිය ගන්න පුළුවන්. තැන්පත් කළ දිනේ තැන්පත් කළ මුදල සහ පොලිය කල්පිරෙන දිනේ මේ සියලුම දේවල් අඩංගු කරලා බැංකුවෙන් සහතිකයක් නිකුත් කරනවා ස්ථාවර තැන්පතු ගිණුම් වලට. අපි බලමු ස්ථාවර තැන්පතුවක් කොහොමද ආරම්භ කරන්නේ කියලා. ස්ථාවර තැන්පතුවක් ආරම්භ කරන්නත් කලින් සඳහන් කරපු විදිහටම අපිට බැංකුව විසින් ලබා දෙන තැන්පතු විවෘත කිරීමේ අයදුම්පත, මුදල් තැන්පතු පත, දේශීය ආදායම් පනතට අනුව කරන ප්‍රකාශය සහ තැන්පතුව ආරම්භ කරන පුද්ගලයාගේ හැඳුනුම්පත සමග බැංකුවට මේ කියන ඩොකියුමන්ට්ස් ටික බාර දුන්නාම පුළුවන් ස්ථාවර තැන්පතු ගිණුමක් තැන්පතුවක් ආරම්භ කරන්න. ජංගම ගිණුම්. ජංගම ගිණුමක් කියලා අපිට සරලවම හඳුන්වන්න පුළුවන් චෙක්පත් මගින් ගනුදෙනු කළ හැකි ගිණුම් ජංගම ගිණුම් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ජංගම ගිණුමක් කොහොමද ආරම්භ කරන්නේ? අපි බලමු. ජංගම ගිණුමක් තනිව හෝ බද්ධව මෙන්ම ව්‍යාපාරවල නම් වලින්ද අපිට ආරම්භ කරන්න පුළුවන්. ජංගම ගිණුමක් ආරම්භ කරන එකේ විශේෂත්වය තමයි අපිට ඍජුවම ගිහිල්ලා බැංකුවෙන් ජංගම ගිණුමක් ආරම්භ කරන්න බෑ. ඒකට කරන්න තියෙන්නේ දැනට අපි මොකක් හරි වාණිජ්‍ය බැංකුවකින් ජංගම ගිණුමක් පවත්වාගෙන යන්න අවශ්‍ය නම් අපිට දැනට මේ බැංකුවේ ජංගම ගිණුමක් සක්‍රියව පවත්වාගෙන යන පුද්ගලයෙක් විසින් බැංකුව විසින් ලබා දෙන ආකෘති පත්‍රය සම්පූර්ණ කළ බැංකුවට බාර දීලා තමයි අලුතෙන් ජංගම ගිණුමක් ආරම්භ කරන්න ඕනි පුද්ගලයාව බැංකුවට හඳුන්වා දෙන්න ඕනේ. ජංගම ගිණුම් වලට පොලි හිමි වෙන්නේ නැහැ. මේ කාරණේ විශේෂයි. ජංගම ගිණුමේ ශේෂය. තව විශේෂ කාරණයක් තමයි ජංගම ගිණුමේ ශේෂය.
බිඳුව වුණා කියලා හිතන්න. බිඳුව වුණත් ජංගම ගිණුමකින් චෙක්පත් නිකුත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ශේෂයේ බිඳුව වුණාට ගෙවීම් කිරීමේ හැකියාවක් තියෙනවා ඒ ගිණුම හරහා. අන්න ඒ ලබා දෙන ණය ප්‍රමාණයට අපි කියනවා බැංකුව අයිරාවක් කියලා. ඒ ලබා දෙන ණය ප්‍රමාණය ජංගම ගිණුම් හිමියාගෙන් හිමියාට වෙනස් වෙන්න පුළුවන්. ඒක තීරණය කරන්නේ බැංකුව විසින්. ජංගම ගිණුමක් පවත්වාගෙන යාමේ වාසි. චෙක්පත් මගින් ගෙවීම් කළ හැකිවීම. ව්‍යාපාරිකයන්ට ව්‍යාපාර ආයතන වලට විවිධ ගෙවීම් තියෙනවා. වැටුප් ගෙවන්න තියෙනවා, ලයිට් බිල්, සැපයුම් කරුවන්ට මේ වගේ විවිධ ගෙවීම් තියෙනවා. එතකොට මේ හැමෝටම සල්ලි වලින් ගෙවනවට වැඩිය ලේසි ව්‍යාපාර ආයතනයකට චෙක්පත් වලින් ගෙවන එක. මේ කාරණේදී චෙක්පත් මගින් ගෙවීම් කළ හැකි වීම ජංගම ගිණුමක් පවත්වාගෙන යාමේ වාසියක් විදිහට අපිට ගන්න පුළුවන්. ඊළඟට බැංකු අයරා පහසුකම් ලබා දීම. අපි මම කලින් සඳහන් කරපු විදිහට ජංගම ගිණුමේ ශේෂය බිඳුව වුණාට එතනින් එහාටත් අපිට ගෙවීම් කරන්න පුළුවන් නම් අන්න ඒ ලබා දෙන ණය මුදලට අපි කියනවා බැංකු අයරා පහසුකම කියලා. මේ ලබා දෙන බැංකු අයරා පහසුකමට බැංකුව විසින් යම්කිසි පොලියක් ව්‍යාපාර ආයතනයෙන් අය කර ගන්නවා. ඍජු ප්‍රේෂණ රැස් කිරීම. ඒ කියන්නේ ව්‍යාපාරිකයා වෙනුවෙන් බැංකුව විසින් ව්‍යාපාරිකයාගේ ගිණුමට එකතු කරගන්න තියෙන ඍජු ප්‍රේෂණ බැංකුව මැදිහත් වෙලා එකතු කර ගන්න කටයුතු කරනවා. ස්ථාවර නියෝග ක්‍රියාත්මක කිරීම. අපි බැංකුවට, ඒ කියන්නේ ව්‍යාපාරිකයා විදිහට බැංකුවට මොන හරි ස්ථාවර නියෝග ලබා දීලා තියෙනවා නම් මාසිකව රක්ෂණ වියදම ගෙවන්න, ණය වාරිකයක් ගෙවන්න බැංකුව ඒ ලබා දීලා තියෙන ස්ථාවර නියෝග ක්‍රියාත්මක කරනවා. වාණිජ බැංකුව වාණිජ ජංගම ගිණුමක් පවත්වාගෙන යාමේ විශේෂත්වයක් තමයි බැංකු ප්‍රකාශයක් ලැබීම. ඒ කියන්නේ අපි ජංගම ගිණුමෙන් සිදු කරන සියලුම ගෙවීම්, අපිට ජංගම ගිණුමට ලැබෙන සියලුම ලැබීම්, මේ සියලුම කාරණා සටහන් කළ බැංකු ප්‍රකාශයක් අපිට බැංකුවට දැනුම් දීලා අපිට අවශ්‍ය විදිහට දෛනිකව, මාසිකව, ත්‍රිමාසිකව, වාර්ෂිකව කැමති විදිහකට අපිට ගන්න පුළුවන්. මේ කාරණයක් විශේෂ වෙනවා. අපි බලමු ඉතිරි කිරීමේ ගිණුමකුයි ජංගම ගිණුමකුයි අතර තියෙන වෙනස්කම් මොනවද කියලා. ඉතිරි කිරීමේ ගිණුමට ගිණුම් ශේෂයට පොලියක් හිමි වෙනවා. ජංගම ගිණුමක පොලියක් හිමි වෙන්නේ නැහැ එහෙම. ඉතිරි කිරීමේ ගිණුමක චෙක්පත් වලින් ගනුදෙනු කරන්න බෑ. ජංගම ගිණුමක චෙක්පත් වලින් ගනුදෙනු කරන්න පුළුවන්. ඉතිරි කිරීමේ ගිණුමකට බැංකුවෙන් සේවා ගාස්තු සර්විස් charge එකක් අය කරන්නේ නැහැ. හැබැයි ජංගම ගිණුමට සේවා ගාස්තු අය කරනවා. බැංකු විස්තරයක් ලැබෙන්නේ නැහැ. ජංගම ගිණුමට බැංකු විස්තරයක් හම්බ වෙනවා. ඉතිරි කිරීමේ ගිණුම් වලට අයිරා පහසුකම් නැහැ. ජංගම ගිණුම් වලට අයිරා පහසුකම් තියෙනවා. ඉතිරි කිරීමේ ගිණුමක් ආරම්භ කරන්න ලේසි බැංකුවකින්. ජංගම ගිණුමක් බැංකුවකින් ආරම්භ කරන්න ටිකක් අමාරුයි. ඉතිරි කිරීමේ ගිණුමකට හම්බ වෙන්නේ පාස් පොතක්. ජංගම ගිණුමකට හම්බ වෙන්නේ චෙක් පොතක්. මේ කාරණා තමයි අපිට බැංකු සේවා යටතේ කතා කරන්න තියෙන උපකාරක සේවාවලදී මේ පාඩමටත් අදාළව ඇවිල්ලා තියෙන සියලුම ප්‍රශ්න ඔයගලන්ට tuition.lk වෙබ් අඩවියෙන් ලබා ගන්න පුළුවන්. අපි ඉස්සරහට අනිකුත් උපකාරක සේවා ගැන ඉදිරි පාඩම් මාලාවලදී කතා කරමු. ආයුබෝවන්.